දැනුනේ අද මම ඔයාලට පෙන්වන්න ලෑස්ති වෙන්නේ Samsung M01 core phone එකේ අපි කොහොමද FRP unlock කරගන්නේ කියලා ඒ වගේම FRP bypass කරන්නේ කොහොමද කියලා. ඉතින් මුලින්ම මේ විදිහට අපි Wi-Fi connect කරගමු. හොඳයි Wi-Fi connect වුණා යාළුවනේ. දැන් අපි ඉතින් චුට්ටක් next වෙමු. next වෙලා මෙතනින් එකපාරක් අපි මේ විදිහට back වෙලා අපි යන් අපි හිටපු තැනටම. ඉතින් ඒ වගේම යාළුවනේ මෙතන මට පස් පාරක් ක්ලික් කරන්න මේ විදිහට ඔටෝමැටිකලි මෙතෙන්ට යනවා. ඊට පස්සේ මෙතනින් back වෙන්න එකපාරක්. ඊට පස්සේ see all Wi-Fi networks add network. ඊට පස්සේ යාළුවාට පේනවා මෙතන මේ දකුණු පැත්තේ උඩ තියෙනවා පොඩි හතරක් ධන ලකුණක් එක්ක මෙන්න මෙතන මාක් එකක්. ඊට පස්සේ යාළුවා මෙතන තියෙනවා ෆොටෝ මාක් එකක්. අපි යනවා ඒකට. ඊට පස්සේ යාළුවා මේ විදිහට ස්ක්‍රීන් එකක් එනවා. මෙතන අපි මෙන්න මේ recent කියන තැනට ගිහිල්ලා gallery back වෙමු. දැන් ගිහිල්ලා gallery එක උඩ මේ විදිහට ක්ලික් කරන් ඉන්නකොට app info open වෙනවා. ඊට පස්සේ මෙතන යනවා යාළුවනේ අපි permission වලට මේ විදිහට permission වලට ගියාට පස්සේ අපි මෙතනින් මේ search කරන තැන search කරනවා Chrome කියලා. දන්නවනේ යාළුවෝ Google Chrome කියන එක. ඉතින් අපි search කරන්නේ Chrome කියලා. මේ විදිහට Chrome කියලා search කරනවා. මේ විදිහට Chrome උඩ ක්ලික් කරලා Chrome open කරගම යාළුවෝ මෙතන තියෙන යටින් open කියලා මේ විදිහට. ඔන්න අපි Chrome open කරගත්තා. ඒ වගේම යාළුවනේ අපි දැන් search කරන්න ඕන add ROM කියලා add ROM spellings බලා ගන්න යාළුවනේ. ඉතින් ගොඩක් වටී කියලා විශ්වාස කරනවා මගේ යාළුවෝ හැමෝටම මේ විදිහට add ROM කියලා අපි type කරගෙන search කරගන්නවා. ඉතින් මේ විදිහට උඩ මෙන website එක අපි open කරගමු. ඊට පස්සේ අපි යමු යාළුවනේ දැන් තියෙනවා APK ෆයිල් දෙකක්. එකක් තමයි මෙන්න මෙතන තියෙනවා Google Settings APK කියලා. ඉතින් අපි ඒක උඩ ක්ලික් කරගමු මේ විදිහට. මේක ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්නවා දැන්. ඉතින් මගේ යාළුවන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට Google settings download වෙලා ඉවරයි. අපි මේක open කරගමු. මේක යාළුවනේ install කරගන්නත් ඕන. ඉතින් මේ විදිහට එන security option ටිකටත් අපි okay verify කරගෙන install වලට යනවා. මේ විදිහට මේ පොඩි වෙලාවක් ගන්නවා මේක install වෙන්න. ඉතින් මේ විදිහට settings අපි download කරගත්තා. යාළුවනේ back වෙලා අපි නැවතත් යනවා හිටපු website එකට. මේකේ තියෙනවා මේ quick shortcut මේක කියලා ඔයාලට පේනවා ඇති quick shortcut මේක. මෙන්න මේක ක්ලික් කරනවා.
ඒකත් අපි ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ යාළුවනේ. මේ විදිහට අපි ඒක ඩවුන්ලෝඩ් කරගමු. ඒකත් අපි ඕපන් කරගමු. ඒකත් ඉන්ස්ටෝල් කරගෙන හොඳයි අපි මේ විදිහට ඕපන් කරගන්නවා. ඊට පස්සේ අපි සර්ච් කරන යාළුවනේ මෙතන settings කියලා. මේ විදිහට settings කියලා අපි සර්ච් කරගමු. ඊට පස්සේ අපි යනවා යාළුවනේ ෆෝන් එකේ settings වලට. මෙතන පේන ඇති settings කියලා එකක් තියෙනවා. ඒක අපි ක්ලික් කරමු. ඊට පස්සේ අපි දෙවෙනියට තියෙන settings එකත් ක්ලික් කරමු. try කරමු. යාළුවනේ settings ඇතුළට ගියා. ඊට පස්සේ අපි යනවා යාළුවනේ මෙන්න මේ විදිහට app notification වලට. ඊට පස්සේ all apps වලට ගිහිල්ලා අපි යාළුවනේ Google Play Service. එතන පේනවා ඔයාලට Google Play Service අපි මෙතන disable කරනවා මේ විදිහට. ඊට පස්සේ යාළුවනේ back වෙනවා අපි නැවතත්. back වෙලා අපි යාළුවනේ මෙතන accounts කියලා එකක් තියෙනවා. accounts add account. ඊට පස්සේ අපි දෙනවා Google කියන එක. ඊට පස්සේ යාළුවනේ මෙතනත් continue මේකත් ඕකේ කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන ඔයාලගේ ඊමේල් එකක් පාස්වර්ඩ් එකත් එක්ක තමයි ටයිප් කරන්න තියෙන්නේ. ඊමේල් එක ටයිප් කරනවා ඊට පස්සේ පාස්වර්ඩ් එක. ඉතින් මේ කැන්සල් කරන්න එපා. app info බලන්න යන මොනවත් කරන්න එපා. මෙතනම ටච් කරා. අපි අපේ ඊමේල් ඇඩ්‍රස් එක මේ විදිහට ටයිප් කරනවා. මේ විදිහට ඉතින් මේ ස්ටෙප් එකක්වත් යාළුවනේ මග අරින්න එපා. මේ විදිහට අපි ඊමේල් එක ඇඩ් කරගමු. ඊට පස්සේ මගේ පාස්වර්ඩ් එකත් මම ගහනවා. මගේ පාස්වර්ඩ් එක ටයිප් කරා. අපි next කරමු. හොඳයි. අපි දැන් ඊමේල් එකක් ටයිප් කරගත්තා හරියාකාරවම. දැන් හරි යාළුවනේ පාස්වර්ඩ් එකක් ටයිප් කරා. ඊට පස්සේ next කරනවා දැන්. ඉතින් මෙන්න මේ විදිහට. ඊට පස්සේ යාළුවනේ අපි යනවා නැවතත් අපි නැවතත් යනවා යාළුවනේ app and notification වලට. ඒකේ all apps වලට ගිහිල්ලා අපි යාළුවනේ නැවතත් Google Play Service disable කරලා තියෙන අපි ඒක enable කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ අපි Google settings අපි uninstall කරගන්නවා මේ විදිහට. මේ විදිහට අපි දැන් හරියාකාරව සියලුම දේවල් අපි දැන් කරගෙන අවසానයි. next කරමු මේ විදිහට. මේ වැඩේට පොඩි වෙලාවක් යනවා යාළුවනේ. ඉතින් පොඩ්ඩක් ඉවසමු.
account එක add වෙලා තියෙනවා අපේ. අපි දැන් next වෙමු. මේ විදිහට. යාළුවනේ අපි සාර්ථකයි. අපි ඉස්සරහට යනවා දැන්. මේ විදිහට settings කීපයක් තියෙනවා. ඉතින් මේ settings ටික ඔක්කොම finish කරන්න දැන් යාළුවනේ ඔන්න අපි සාර්ථකව අපේ FRP unlock එක එහෙමත් නැත්නම් FRP bypass එක අපි සාර්ථකව කරලා තියෙනවා. ඔන්න අපි සාර්ථකයි. ඒ වගේම මගේ channel එක හිරු academy channel එකත් subscribe කරන්න. ඒ වගේම මේ වගේ වටිනා වීඩියෝ ඉදිරියටත් බලන්න channel එක share කරන්න. තව යාළුවන්ටත් බලන්න share කරන්න යාළුවනේ. මේ වගේ වටිනා වීඩියෝකින් අපි ඉදිරියේදී හමු වෙමු.